ආපහු ගෙනාවා සුපිරි ලක්සරි සෝෆා එකක්. අපි ඒ ගැනත් බලමු. මේක රික්ලයින් ටයිප් එකේ සෝෆා එකක්. අපි ඒ ගැන බලමු. මේක ලීනා සෝෆා කියලා එන්නේ 311 සීට් එන්නේ. 1 සීට් දෙකට විතරයි රික්ලයින් එන්නේ. 3 සීට් එකට රික්ලයින් එන්නේ නෑ. මේකේ ස්ට්‍රක්චර් එකට අවුරුදු 10ක් හම්බ වෙනවා. ෆැබ්‍රික් එකට අවුරුදු 3ක් හම්බ වෙනවා. ස්ටීල් ස්ට්‍රක්චර් එකක් කියන්නේ 272,200ක් එනවා. ඒකෙන් 5%ක් අඩු වෙනවා. මේ වගේ 3 සීට් එකක් තමයි තියෙන්නේ. මේකෙත් පැඩින් එකක් වගේ තියෙන්නේ. මාරම කම්ෆර්ටබල් සීට් එකත් එහෙමයි. තව සිංගල් සීට් එක මේ වගේ කඩන්න පුළුවන්. සිංගල් සීට් දෙකම මේ පොලිතින් කවර් එකක් වගේ දාලා තියෙන්නේ. කකුල් ගෑවෙන හරිය ජරා වෙනවට. ඔක හાર્ඩ් නිකන් සෙලෝපේන් ටයිප් එකේ පොලිතින් එකක් තියෙන හින්දා ඒකත් ගොඩ කාලයක් පාවිච්චි කරගන්න පුළුවන්. මේක තව සීට් එක කඩා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ටීවී ලොබි එකට ගැලපෙන විදියට වගේ තියෙනවා. සීට් එක තව කඩා ගන්නත් පුළුවන්. නැත්නම් එක ඉස්සරහට කරගන්නත් පුළුවන් මේ වගේ. මේකෙත් ඒ වගේ තියෙනවා. මෙන්න මේ පැත්තේ තියෙන ස්විච් එක ගිහුවම තමයි සීට් එක එහෙම කැඩෙන්නේ. ඔයාලත් සෝෆා එකක් බැලුවා නම් ළඟම දඹුරගල ගිහලා බිල් කරලා ගන්න. මේක ඩිස්කවුන්ට් අඩු වුණාම 258,000 වෙන්නේ. දෙකයි පනස් අටක් වෙනවා. ඔයාලත් ටීවී ලොබි එකට වගේ සුපිරි සෝෆා එකක් බැලුවා නම් ළඟම දඹුරගල ගිහලා බිල් කරලා ගන්න. මගේ වීඩියෝස් හොඳයි නම් මම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔයාලට ජය වේවා.